ලෝකේ ස්පීඩ්ම ඉන්ටර්නෙට් තියෙන කන්ට්‍රි එක දන්නවද? ලෝකේ ස්පයි කැමරා හොයාගත්ත කන්ට්‍රි එක දන්නවද? ගර්ල්ස්ලා බොයිස්ලා අඳින ඩෙනිම් හොයාගත්ත කන්ට්‍රි එක දන්නවද? ක්‍රිස්මස් ට්‍රී එක හොයාගත්ත කන්ට්‍රි එක දන්නවද? Latvia. Latvia. Latvia, Latvia, Latvia. ලැට්වියා වල කවුරුත් නොදන්න සීක්‍රට් එකක් කියන්නද? ලැට්වියා කියන්නේ ෂෙන්ගන් රටවල් 29ට අයිති රටක් වගේම ලිවින් කොස්ට් එක අඩු, ස්ටඩීස් වලට ඉතාම අඩු බජට් එකකින් යන්න පුළුවන් රටක්. ලැට්වියා වල සීක්‍රට් දෙකක් තියෙනවා. සීක්‍රට් 1, ලැට්වියා වල ස්ටඩීස් වලට යන ස්ටුඩන්ට්ස්ලාගෙන් 90% ග්‍රැජුවේට් වෙන්නේ ලැට්වියා වල නෙවෙයි. Secret 2, Italy, France, Germany, Luxembourg, Netherlands, Switzerland වගේ ඉක්මනින් යන්න බැරි රටවලට ට්‍රාන්ස්ෆර් හබ් එකක් විදිහට ස්ටුඩන්ට්ස්ලා ලැට්වියා කන්ට්‍රි එක තෝරගන්නවා. ලැට්වියා වලදී ඔබට බැචලර්ස්, මාස්ටර්ස් ඇප්ලයි කරන්න පුළුවන් වගේම IELTS waive off, low tuition payments, monthly enrollments, visa success rate, part time unlimited working hours. මේ සීක්‍රට් එක විතරක් නෙමෙයි, තව සීක්‍රට් ගොඩක් තියෙනවා. නොදන්න රටවලට අමාරුවෙන් ගිහින් අමාරුවේ වැටෙන්නේ නැතුව ඉතිරි සීක්‍රට් ටිකක් දැනගෙන ලැට්වියා වලට යමුද? මේ නම්බර් එකට ඔයාගේ ඩීටේල්ස් සෙන්ඩ් කරන්න. 073 244 144.